Hello everyone. අද දවසේ මම ඔබට එදිනෙදා ඉංග්‍රීසි කතනයේදී ඔබට අවශ්‍ය වෙන වචන ටිකක් සහ වාක්‍ය ටිකක් කියලා දෙන්නයි මේ සූදානම් වන්නේ. ඉතින් මේ වචන ටික සහ වාක්‍ය ටික හොඳට අහගෙන ඉඳලා එදිනෙදා කතනයේදී නිවැරදිව භාවිත කරන්න කියලා මම ඔබට යෝජනා කරනවා. හොඳයි. අපි පළමු වචනයට සහ වාක්‍යයට යමු. These days කියන්නේ මේ දවස්වල. These days මේ දවස්වල. I'm following an English course these days. මම මේ දවස්වල ඉංග්‍රීසි පාඨමාලාවක් හදාරමින් සිටිනවා. I'm following an English course these days. මම මේ දවස්වල ඉංග්‍රීසි පාඨමාලාවක් හදාරමින් සිටිනවා. These days කියන්නේ මේ දවස්වල. Those days කියන්නේ ඒ දවස්වල. ඔබ නිකමට මතක තියාගන්න those days කියන්නේ ඒ දවස්වල. හොඳයි. දෙවැනි වචනය something. Something කියන්නේ යම් කිසි දෙයක්. නොඑසේන යමක් කියන්න. I have something to tell you. මට ඔයාට යමක් කියන්න තියෙනවා. I have something to tell you. මට ඔයාට යම් කිසි දෙයක් කියන්න තියෙනවා. Something යමක්. නොඑසේනම් යම් කිසි දෙයක්. අපි මෙන්න මෙහෙමත් කියනවානේ මට ඔයාට විශේෂ දෙයක් කියන්න තියෙනවා. එතකොට අපි ඒ අදහස කියන්නේ මෙන්න මෙහෙමයි. I have something special to tell you. I have something special to tell you. something ට පස්සේ special කියන වචනය දාන්න. I have something special to tell you. මට ඔයාට විශේෂ දෙයක් කියන්න තියෙනවා. හොඳයි. තුන්වෙනි වචනය තමයි already. Already කියන්නේ දැනටමත්. Already දැනටමත්. I have already had lunch. I have already had lunch. මම දැනටමත් දවල් ආහාරය අරගෙන ඉන්නේ. I have already had lunch. මම දැනටමත් දවල් ආහාරය අරගෙන ඉන්නේ. Already කියන්නේ දැනටමත් කියන්න. හොඳයි. ඊගා වචනය තමයි yet. Yet කියන්නේ තවමත්. Yet තවමත්. බලන්න මෙන්න මේ sentence එක. It's 9 o'clock. Kamal hasn't got up yet. It's 9 o'clock. Kamal hasn't got up yet. වෙලාව 9යි. කමල් තවමත් නැගිටලා නැහැ. තවමත් කියන්න අපි භාවිත කරන්නේ yet. කමල් hasn't got up yet. කමල් තවමත් නැගිටලා නැහැ. Yet තවමත්. It's 9 o'clock. Kamal hasn't got up yet. හොඳයි. ඊගා වචනය via. Via කියන්නේ හරහා කියන්න. Via හරහා. I came here via රත්නපුර. I came here via රත්නපුර. මම මෙහෙ ආවේ රත්නපුර හරහා. Via හරහා. Via රත්නපුර කියන්නේ රත්නපුර හරහා. මම මෙහෙ ආවේ කොළඹ හරහා කීවොත් I came here via Colombo. I came here via Colombo. මම මෙහෙ ආවේ නුවර හරහා කීවොත් I came here via Kandy. I came here via Kandy. හොඳට මතක තියාගන්න via කියන්නේ හරහා කියන්න. ඊගා වචනය තමයි always. Always කියන්නේ නිතරම. Always නිතරම. I always try to learn English. මම නිතරම ඉංග්‍රීසි ඉගෙන ගන්න උත්සාහ කරනවා. I always try to learn English. මම නිතරම ඉංග්‍රීසි ඉගෙන ගන්න උත්සාහ කරනවා. Always කියන්නේ නිතරම කියන තේරුම. හොඳයි. ඊගා වචනය තමයි on time. On time කියන්නේ වෙලාවට. નિયમિત වෙලාවට කියන්න තමයි අපි on time භාවිත කරන්නේ. Try to pay your bills on time. Try to pay your bills on time. ඔයාගේ බිල් වෙලාවට ගෙවන්න උත්සාහ කරන්න. Try to pay your bills on time. ඔයාගේ බිල් වෙලාවට ගෙවන්න උත්සාහ කරන්න. Try to pay කියන්නේ ගෙවන්න උත්සාහ කරන්න. Your bills කියන්නේ ඔයාගේ බිල්. On time වෙලාවට. හොඳට මතක තියාගන්න මේ වචන එදිනෙදා අපිට අවශ්‍ය වෙනවා
එදිනෙදා අදහස් ප්‍රකාශ කිරීමේදී අන්න ඒ නිසයි අපි මේවා ඔබට කියලා දෙන්නේ. ඉතින් හොඳට මතක තියාගෙන ඉඳලා නිවැරදිව අවශ්‍ය වෙලාවට භාවිත කරන්න කියලා මම නැවතත් ඔබට මතක් කරනවා. ඊගා වචනය තමයි carefully. carefully. carefully කියන්නේ ප්‍රවේශමෙන්. carefully ප්‍රවේශමෙන්. He draw the car carefully. He draw the car carefully. ඔහු කාර් එක ප්‍රවේශමෙන් පැදෙව්වා. ඔහු කාර් එක ප්‍රවේශමෙන් පැදෙව්වා. He draw the car carefully. drive පදවනවා. draw කියන්නේ පැදෙව්වා. He draw the car carefully. ඔහු කාර් එක ප්‍රවේශමෙන් පැදෙව්වා. ඊගා වචනය තමයි as soon as possible. as soon as possible කියන්නේ හැකිතරම් ඉක්මනින්. Please come here as soon as possible. කරුණාකරලා මෙහි එන්න හැකිතරම් ඉක්මනින්. Please come here as soon as possible. කරුණාකරලා හැකිතරම් ඉක්මනින් මෙහාට එන්න. හොඳින් මතක තියාගන්න as soon as possible කියන්නේ හැකිතරම් ඉක්මනින්. near here. near here කියන්නේ මේ ළඟ. near here මේ ළඟ. Is there a pharmacy near here? මේ ළඟ ෆාමසියක් තියනවද? Is there a pharmacy near here? මේ ළඟ ෆාමසියක් තියනවද? අපි නොදන්න පැත්තකට ගියාම අපි අහනවා මෙවැනි ප්‍රශ්න හමු වෙන අයගෙන්. මේ ළඟ බුක් ෂොප් එකක් තියනවද? Is there a bookshop near here? Is there a bookshop near here? මේ ළඟ බුක් ෂොප් එකක් තියනවද? මේ ළඟ සැලෝන් එකක් තියනවද? Is there a salon near here? Is there a salon near here? මේ ළඟ සැලෝන් එකක් තියනවද? අපි නොදන්න ප්‍රදේශයකට ගියාම අපි මෙවැනි ප්‍රශ්න අහනවා අපිට යම්කිසි ස්ථානයක් පිළිබඳ දැනගන්න අවශ්‍ය වුණාම. හොඳයි. අපි යමු අවසාන වචනයට. ඒ තමයි too tight. too tight කියන්නේ හොඳටම හිරයි. too tight හොඳටම හිරයි. This shirt is too tight. මේ කමිසය හොඳටම හිරයි. This shirt is too tight. මේ කමිසය හොඳටම හිරයි. ඒ කියන්නේ අඳින්න බැරි තරම් හිරයි. එතකොට අපි too tight කියන වචනය use කරනවා. හොඳයි. එහෙනම් මෙන්න මේ වචන ටික හොඳට මතක තියාගෙන එදිනෙදා කතනේදී භාවිත කරන්න කියලා මම මතක් කරනවා. ඒ වගේම අපේ මේ YouTube channel එක ඔබ subscribe කරලා තියාගන්න. අපි දාන grammar lessons, patterns ඒ වගේම මෙවැනි වචන ලබා ගන්න පුළුවන් එදිනෙදා කතනයට අවශ්‍ය වෙන. හොඳයි එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.